අයිබෝවන් කියලා පිළිගන්නවා කුකින් විත් දිලානි YouTube channel එකට. අද මම හදන්නේ චොකලට් කැරමල් පුඩින් එකක්. මීට කලින් මම විවිධ පුඩින් වර්ග හදලා තියෙනවා. ස්වන් රැකියාවක් විදිහට අඩු වියදමකින් චොකලට් කැරමල් පුඩින් එකක් ඕගොල්ලෝ මේ විදිහට කප්ස් වලට හදාගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. කලින් කරපු වීඩියෝස් වල ගොඩක් කට්ටිය ප්‍රශ්න අහලා තිබ්බා කල් තියාගන්න දිනේ ගැන. මම ඒ සම්බන්ධ වෙනම වීඩියෝ එකක් ඔයගලන්ට ළඟදිම දාන්න බලාපොරොත්තු වෙනවා. අපි මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක හොඳ නම් මට ලයික් එකක් දාන්න. මේ සම්බන්ධ මොන හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ දාන්නත් අමතක කරන්න එපා. මම අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් මෙතන දාලා තියෙනවා. මේ තියෙනවා. ඒවා බලාගෙන මේක මේ විදියට හදාගන්න ඔයගලන්ට රස අනුව වෙනස් කරගන්න පුළුවන්. මම මුලින්ම හදාගන්නේ කැරමල් එක. මම කැරමල් එකට සීනි කප් භාගයක් අරගෙන තියෙනවා. මේ විදිය භාජනයක් ලිපේ තියාගෙන සීනි ටික මේ විදියට වටේටම යන විදියට දාගන්නවා. ලිප අඩු ගින්දරේ තියලා තියෙන්නේ. සීනි ටික මේ විදියට දාලා ටිකක් මේ විදියට එහෙට මෙහෙට හොල්ලන්න. ඔයගලන්ට කැරමල් එක දාන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. සමහර අය කැරමල් එක දාලා කන්නත් කැමති නැහැ. එහෙම නොවුනොත් එහෙම කැමති නැත්නම් ඔයගලන්ට කැරමල් නොදා වුණත් මේ පුඩින් එක ගන්න පුළුවන්. සීනි ටික මේ විදියට ටික ටික බ්‍රවුන් පාටට වෙනවා. ගින්දර වැඩි කරොත් එකපාරටම සීනි ටික කර වෙලා යන්න පුළුවන්. ඒකට තිත්ත රසක් එනවා. මේ විදිහට ටිකක් එහෙට මෙහෙට හොලවලා මේ සීනි ටික දිය කරගමු. මේ බලන්න ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. දැන් මම ගත්ත වතුර මේ සැහැඳි හතර මේකට එකතු කර ගන්නවා. මේ විදිහට වතුර ටිකක් දාලා මේ විදිහට කලවම් කරන්න. දැන් රස්නේ වදිද්දි මේ හයි වෙලා තියෙන සීනි ටික ඔක්කොම දිය වෙනවා. වතුර ටික දාපු ගමන් අර දිය වෙච්ච සීනි ටික ගල් වෙලා වගේ තියෙනවා. ඒක ආයෙ රත් වෙද්දි තමයි මේ විදිහට කැරමල් එක හැදෙන්නේ. දැන් අපේ කැරමල් එක රෙඩි. මේ බලන්න ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. මීට වැඩි වෙලා තියාගන්න එපා. දැන් අපි ලිප් ඔෆ් කරගමු. මේ තියෙන මම පුඩින් එක දාගන්න ගත්ත කප්ස් ටික. දැන් අපේ කප්ස් වලට අපි හදාගත්ත කැරමල් එකෙන් ටික ටික දාලා මේ විදියට වටේ ගා ගන්න ඕනේ. ස්වන් රැකියාවක් කරද්දී මේ විදියට කප්ස් වලට දා ගන්න පුළුවන්. අපිට ස්ටීම් කරන්න පුළුවන් කප් ගන්න ඕනේ. නැත්නම් අපිට ගෙදර කෑමට නම් ලොකු භාජනයකට උනත් ස්ටීම් කරන්න පුළුවන් භාජනයකට උනත් මේ විදියට කැරමල් එක දා ගන්න පුළුවන්. කැරමල් ඔයගලන්ට හදාගත්ත ටික මදි නම් ආයෙ හදා ගන්න පුළුවන්. සීනි කප් කාලකට අපිට අවශ්‍ය වෙන්නේ කැරමල් හදාගන්න වතුර මේස හැඳි 2යි. ඒ විදිහට බලලා ඔයගලන්ට කැරමල් ටික හදා ගන්න පුළුවන් මදි නම්. මම නම් හදාගත්ත ටික මට ඇති වුණා. දැන් අපි මේක පැත්තකින් තියලා පුඩින් මිශ්‍රණය හදාගමු. භාජනයක් අරගෙන අපි ඒකට බිත්තර 5ක් එකතු කරගන්නවා. බිත්තර ටික හොඳින් මේ විදියට ගසා ගන්න. දැන් මම මේකට සීනි කප් එකක් එකතු කරගන්නවා. සීනි ටික ටික එකතු කරගෙන මේ විදියට බිත්තර එකට දාලා ගහ ගන්න. මේ විදියට හොඳට ටික දාලා මේ විදියට ගසා ගත්තාම සීනි ටික හොඳට දිය වෙනවා. සීනි ටික ඔක්කොම දාලා ඉවරයි මම. දැන් අපි ගත්ත ෆ්‍රෙෂ් මිල්ක් ටික එකතු කරගමු මේ මිශ්‍රණයටම.
ෆ්‍රෙෂ් මිල්ක් ටික ටික මේ විදියට මේකට එකතු කරගෙන මේ විදියටම ගසා ගමු. තව මට අවශ්‍ය වෙනවා කොකෝවා පවුඩර්. අපි ගත්ත කොකෝවා පවුඩර් ටිකත් මේ මිශ්‍රණයටම දාලා ගසා ගමු. කොකෝවා පවුඩර් ටික දැම්මට පස්සේ හොඳට මේ ටික දිය වෙලා තියෙන්න ඕනේ. නැත්තම් දිය වෙලා නැතුව කැට විදියට තිබ්බොත් මේක පෙරා ගන්න ඕගොල්ලෝ. දැන් මම මේකට වැනිලා එසන්ස් තේ හැඳි භාගයක් විතර එකතු කර ගන්නවා. වැනිලා එසන්ස් නැත්තම් එනසල් ඇටයක් තලාගෙන ඕගලන්ට දාගන්න පුළුවන්. අර තියෙන පිලි සුවඳ යන්න තමයි අපි වැනිලා එසන්ස් එකතු කරගන්නේ. මේකේ කැටි ගතිය එහෙම තියෙනවනම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම පෙරලා ගන්න අමතක කරන්න එපා. දැන් මම අර කැරමල් එක දාගත්ත කප්ස් වලට අපි හදාගත්ත පුඩින් මිශ්‍රණය එකතු කර ගන්නවා. කප් එක පිරෙන්නම දාන්න එපා. මේ විදියට සේරම කප් වලට දාගන්න පුළුවන් අපිට. ඕගොල්ලෝ ගන්න කප්ස් වල ප්‍රමාණය අනුව හදාගන්න පුළුවන් පුඩින් ගන්න වෙනස් වෙන්න පුළුවන්. මම මීට වඩා ලොකු කප්ස් ගත්තා නම් මීට වඩා පොඩි ප්‍රමාණයයි මට හදාගන්න පුළුවන්. දැන් අපි මේ සියලු කප්ස් ටික ස්ටීම් කරගන්න ඕනේ. ඕගලන්ට oven එකේ වුණත් මේක පුඩින් එක හදාගන්න පුළුවන්. මම දැන් මේ විදියට ලිපේ තියලා තමයි ස්ටීම් කරගත්තේ. මේ තියෙන මම හදාගත්ත පුඩින් ටික ෆ්‍රිජ් එකේ දාලා තමයි මම දැන් එළියට අරගෙන තියන්නේ. හරිම රසයි. හරියටම බැල්මටම වටලප්පම් වගේ තමයි ඔයගලන්ට පේන්නේ. මේ විදියට වටලප්පම් වල වගේම සිදුරු තියෙනවා. ඒ වගේම රසයි.